සභාපති. ඉතින් ඔයාල හැමෝම හොඳින් සතුට නිනා නේද? හැබැයි දැන් ගෙදරටලා ඉන්නකත් හරිම ඒකාකාරී නේද? මාත් දැන් ඉන්නේ ලංකාවේ. හැබැයි මම ලංකාවේ හිටියත් සෑම සිකුරාදාකම අපි මුතුන් වැඩසටහනත් එක්ක එකතු වෙනවා. මේ සතියේ තියෙන අපේ වැඩමුළුවනේ ඔන්න මේ පාරත් අපේ මාලිගුරුතුමියගේ නාටන වැඩමුළුවත් සඳුන් මාලිගුරුතුමියගේ චිත්‍රකලා වැඩමුළුවත් පවත්වනවා. ඔයාලා වෙනදා වගේම සිකුරාදා සවස 4ට එහෙනම් ලෑස්ති වෙන්න. ඔබට හැමෝටම සුබ දවසක් අයිබෝවන්.